Hi guys, අද අපි යන්නේ humidifier එකක් unbox කරන්න. මේ තියෙන අපේ humidifier එක. දැන් ඔය පාව එක දීලා බලමු කොහොමද වැඩ කරන්නේ කියලා. මේ තියෙන ෆස්ට් මෝඩ් එක humidifier එකේ තියෙන. humidifier එකේ මෝඩ්ස් දෙකක් තියෙනවා. මේ සෙකන්ඩ් මෝඩ් එක. මේ වීඩියෝ හොඳයි කියලා හිතනවා නම් අපේ channel එක subscribe කරලා තියන්න, like කරන්න, comment කරන්න, share කරන්න.